हतश्रेणी दुशन पाड़ विजय प्रकाशन दुला हतराभ्यास करण्यान खाली वीडियो चैनल के दालतीन चैनल के सब्सक्राइब कर बलान फुलवान समान अंगलिया गण सजातीय पद के समान एक्स मेतन हतरा एक्स तीन एकलिया गण इलांट तव एक्स तीन अदल बलो तुनाई एक्स तीन तुनाई इसरा तीन लक दाली दाने तन तुनाई एक्स इलाट वाई तीन पहाई वाई पहाई वाइट इसरा दान लक तीन दान पहाई वाई के दानवा इलांट वाई एव विन विन कटने दन हत तीन पूर्ण संख्या दन हत मेम दान दस्ट एक्स एकतुनाम एक्स माई इकम वर्गे वकुना दुड अंगेड़ी हतर कट दुड अंगेड़ी तुणकुन दुड अंगेड़ी महतायी आंगे वे इकम वर्गे वकुन हतर एक्स तुना एक्स एकतुनाम हताई एक्स मिथन एक्स हतरातीनो मिथन एक्स तुनातीनो सेरम एक्स हताई तुरा हताई एक्स के दुड़वा पहाई वै टेकुक रु विन वै एवन इन पहाई वै मेहम दान दान हत टेकुक रु विन पूर्ण संख्यात्न इन दान हत हेम दान अवसान उत्तरे विधिर लभन मेन मे विधिट इना समान सजातीय पद एकलंगतियागन एकलंगलियागन एक रिनी रोमिलकटपियानवा मेके बला तुनाइए तीयनवा विन एनवा बल एवे इना दाने बी एव तीयन हयाई बी विन बी एवत्ने इनम बी एव दाने पूर्ण संख्या तीन मित्र धन हतर बेदर तुन तीन तुन इसरा धन लकुन हिन दान तुन तुनाइए टेकर विन एवे विनस्पद एकतुने पोलगेड़ी वल्ट दुडंगेड़ी एकतुक पोलगेड़ी की अंदा बे दुडंगेड़ी की अंदा बे एवागेम मे विजातीय पद असमान पद एकतुन बे एव ए विधिम लियागण हाई हतरट तुनाकुक रहकेट हताई हतरट तुनाकुक रहा दन हताई कल लियनवा नैन मे विधिर तम उत्तरे इलाटपीन रोमिलका तुनट सामान पद कलांगलियागन मेतन पी पहाई पी पी मुलिम तीयन इलांट दिखाई पी इसरा रीन लाकुन हिना रीन लाकुन दार दिखाई पी दाने इलांट हतराई क्यूट इसरा दान लाकुन हिना दान हतराई क्यू इलांट क्यूट इसरा दान लाकुन सा दान क्यू के दानवा तेन सामान एव पी वलिम पी अड़ करान पुड़वा पोलगेडी पहाकि पोलगेडी दिखा के पोलगेड़ी पहाकिन पोलगेड़ी देखा अड़ू करो ताइन करो तिथिन पोलगेड़ी तुनाई नहीं एवागे पहाई पी वलिन पी पहाकिन पी देखा के तुनो पी तुनाई पहाई पी वलिन देखाई पी अड़ू कराम तुनाई पी उत्तरे नवा हाथराय क्यूट क्यू एक अतु कराम पहाई क्यू हरि दोडांगेड़ी हाथर कर दोडांगेड़ी आके तुनो दोडांगेड़ी पहाई एक वर्गे वाय कतु करान अड़ू करान पुड़वा उत्तरे मेन मे विधिट रोमिलका हतरट यानवा एक सामने वैकलंग लियागण्डोनी मुलिम तीन दहाय एम इलाट हतरा एम तीन इसरा तीन रीन लाकुन ऐना रीन लाकुन दाल हतरा एम लियनवा हता एम तीनवा इट इसरा तीन रीन लाकुन हरी इट कार वैडियागे लियागनीम हरी इतकोट लेसी दहाय एन लिया धन दहाय एन दहाय एंट इसरा धन लाकुन तीन इलांट हत एंट इसरा रीन लाकुन हेना रीन लाकुन इसरा इन लीला हता एन लियाोनी दैंग हरिणि एम ए वाली तीवराई एन ए वाली तीवराई एम दहाय कि अड़क राम एम हयाई हयाई एम पोलगेडी दहाय कि पोलगेडी हतर अड़क पोलगेडी हाय ऐना एम दहाय कि अड़क रो एम हयाकि वेनवा यवागे मेतन दहाय एन वली हता एन अड़क रो तुना एन तिरी वेनवा एन दहाय कि अड़क रो एन तुनाई तिरवेन्नी रोमिलका पहाटे अनवा मेके समान कलंगोनी तुनाई के तीयनवा इलांट के तव तीन दो मेतन के इसरा दान लाकुन हिना दान के लियागण इलांट एल तीयनो पहाई एल टसरा दान लाकुन तीयन दान लाकुन दानो इलांट तव एल तीयनो दो हतरा एल टसरा दान तीयन हिना दान हतरा एल इलांट दान दहाय तीयनो इलांट रीन पहा मे पहाट इसरा रीन तीयन रीन पहा लियनवा दान सामान सामान वेकतुक रुड़वां की
තුනයි කේට කේ එකතු කරාම හතරයි කේ මෙතනත් කේ තුනක් තියෙනවා මෙතන කේ එකයි එතකොට කේව හතරයි පහයි එල්ට හතරයි එල් එකතු කරාම නවයයි එල් එල් පහකට එල් හතරක් එකතු කරොත් එල් නවයයි මෙතන 10න් පහක් අඩු කරන්න ඕනි 10න් පහක් අඩු කරාම පහයි මීට යා මේවා සුළු කරන්න බෑ සමාන පද එකතු වුණාට අසමාන පද එකතු වෙන්නේ නැති නිසා රෝමිල අක්කන් 6ට යනවා සමාන ඒවා එක ළඟ ලියන්න ඕනි 8යි x ලියා ගන්න මෙතන x තියෙනවා x ට ඉස්සරහා ධන තියෙන එහෙනම් ධන x බලන්න මෙතන ඍණ 4යි y මෙතන ධන 7යි y නේ ලොකු එක ලියාගමු ධන 7යි y ඍණ 4යි y කොහොම හරි එක ළඟ ලියවෙන්න ඕනි ඊළඟට මෙතන ධන 13 තියෙනවා ඍණ 11 තියෙනවා පූර්ණ සංඛ්‍යා ධන 13 ලියාගමු 13 ට ඉස්සරහා ධන ලකුණ එක මුලින් ලියනවා 11ට ඉස්සරහා ඍණ ලකුණ එක මෙතනින් ලියනවා x 8කට x 1ක් එකතු කරනවා 9යි x x ඒව 9යි සමාන ඒවාට සමාන ඒවා එකතු කරනවා 8යි x x එකතු කරනවා 9යි x 7යි y වලින් 4යි y අඩු කරාම 3යි y ධන 3යි y පොල් දොඩංගෙඩි 7කින් දොඩංගෙඩි 4ක් එකතු කරලා දොඩංගෙඩි 3යි අන්න ඒ වගේ 13කින් 11ක් අඩු කරොත් 2යි දැන් මෙහිට යා සුළු කරන්න බෑ මේක තුර අවසානට මුත්තරේ එන්න මෙන්න මේ විදිහට 12 අභ්‍යාස දෙවෙනි ප්‍රශ්නේ මේකේ පරිමිතිය හොයන්න කියනවා මේ ඉරි ගහලා තියෙනවනේ හැම පැත්තෙම ඒ යගේ එන්නේ නම් පරිමිතිය එන්න මේ ටික එකතු කරාම පරිමිතිය p කියලා ගමු p සමාන වෙන්න ඕනේ මේ ටික එකතු කොට මෙතන 2x ධන මෙතන 2x ධන මෙතන 2x ධන මෙතන 2x 2x ඒව 4ක් එකතු වෙන්න ඕනේ 2x 2x එකතුනම 4x මේකට එකතුනම 6x මේකට එකතුනම 8x කියන්නේ x ඒවා ගොඩක් තියෙනවනේ මෙතන පොල් ගෙඩි දෙකේ ගොඩවල් හතරක් තියෙනවා කියලා හිතන්න. ඒක සේරම එකතු කරාම 8යිනේ. 2යි 4යි 6යි 8යි. එතකොට 8x කියලා එනවා. උත්තරේ එන්නේ 8x කියලා. මෙතන පරිමිතියනේ පරිමිතිය කියන්නේ වටේ දිග. මෙතන 3x නම් ඉරි කෑලි දෙකක් ගහලා තියෙන මෙතනත් ඒ දිගමයි. මෙතන 2y වයි නම් ඉරි කෑල්ලක් ගහලා තියෙන මෙතනත් ඒ 2y වයිමයි. නම් පරිමිතිය p හේවොත් මේ ටික එකතු වෙනි 2y වයි තන 3x පරිමිතිය කියන්නේ වටේ දිග. මෙතන ආයේ 2y වයි. මෙතන ආයේ 3x. දැන් සමාන පද නැත්නම් සජාතීය පද කියන ඒවා එක ළඟ ලියා ගන්නවා 2y වයි තියෙනවා මෙතන. මෙතනත් 2y වයි ඉස්සරහ ධන ලකුණ. එහෙනම් ධන 2y වයි. මෙතන 3x 3y x ට ඉස්සරහ ධන ලකුණ. මෙතනත් 3x ඒ ඉස්සරහ ධන ලකුණ. දැන් එකතු කරනවා 2y වයිට 2y වයි එකතු කරාම 4y වයි. y දෙකකට y දෙකක් එකතු කරාම y 4යි. x 3කට තව x 3ක් එකතු කරොත් x 6යි. 3x ට 3x එකතු කරොත් 6x. ତୁର ଉତ୍ତରେ එන්නේ මේ විදිහට. මේක 3x මෙතන 2p පරිමිතිය හොයන්න යන්නේ 2p ට එකතු කරන්න ඕනේ 2p ධන 4 මෙතන ආගේ 2p ධන 4නේ දැන් සමාන ඒවා එක ළඟ ලියවිලා තියෙන්නේ 3x ට 3x විතරයි වෙන x ඒව නැහෙනේ මෙතන 2p ට 2p එකතු කරාම 4p p දෙකකට p දෙකක් එකතු කරොත් p 4යි මෙතන ධන 4 තියෙනවා උත්තරේ එන්නේ මෙන්න මේ විදිහට රෝමි ලක්කන් 4 මේක x නම් මෙතන තිර කැලක් ගහලා තියෙන එතනත් x මේක x ධන 3 නම් මෙතනත් x ධන 3 එනවා ତୁර මේ ටික එකතු වෙන ගන්නේ මෙතන x ධන 3 ප්‍රකාශනයක් ලියනවා පරිමිතිය කියන වටේ දිග මෙතන x මෙතන x ධන 3 මෙතන x දැන් සමාන ඒව එක ළඟ ලියාගෙන යන්න ඕනේ මෙතන x තියෙනවා මෙතන x ට ඉස්සරහා ධන එතකොට ධන x මෙතනත් x ට ඉස්සරහා ධන එතකොට ධන x මෙතනත් ආ x හරි x ඒවා කියක් තියෙනවා 1යි 2යි 3යි 4යි ඉතින් x ඒවා 4 ලියවෙන්න ඕනේ මෙතන ධන 3 තියෙනවා මෙතනත් ධන 3 තියෙනවා x ඒවා 4ක් එකතු කරාම 4යි x
තාන්තුන්ට ධන 3 එකතු වුණාම ධන 6යි. උතුරු උත්තර එනවා 4x ධන 6 කියලා. එකම වර්ගයේ y^2 එකතු වෙනවා. ඒකද තමයි මෙතන වෙන්නේ. x ඒව 4ක් 4x තාන්තුන්ට ධන 3 එකතු වුණාම ධන 6. ඊළඟ එක රෝමිලක්කම් 5. මේ පැත්ත දිග තියලා තියෙනවා මේ පැත්ත දිග දීලා තියෙනවා මේ ටිකයි තමයි නැත්තේ දැන් බලන්න මේ කොටස ගිහිල්ලා මේ කොටසට හේතු කරොත් මේ දිගට සමාන වෙනවනේ එතකොට මේ දිගට සමාන වෙනවා මේ කෑලි දෙකේ දිග මේ y දන එකට සමාන වෙනවා මේ කෑලි දෙකේම දිග එතකොට මේ කෑල්ලයි ගත්තොත් හරි මේ කෑල්ල ගණන්ලා මෙතෙන්ට හයි කරොත් නැත්තම් මේ මිතන්නකෝ මෙන්න මේ කොටස ගෙනිහිල්ලා උඩට ගෙනියනවා හයි කරනවා උඩට ගෙනිහිල්ලා මේ කොටස ගෙනිහිල්ලා මෙතෙන්ට හයි කරනවා දැන් බලන්න මේ සම්පූර්ණ කොටස දිගම මේ කෑලි දෙකේ දිග සමාන වෙනවා මේ සම්පූර්ණ කොටස දිගට සම්පූර්ණ කොටස දිග ගන්න පුළුවන් y දන එක කියලාම මේ කොටසෙයි මේ කොටසයි එකතුව තමයි මෙන්න මේ දිග ඒ දිග සමාන වෙනවා යට තියෙන x දන 4ට එනම් මේ කෑලි දෙකේ එකතුවත් x දන 4 වෙන්න එපැයි. නම් පරිමිතිය වන්නන මේ ටික එකතු කරන්න ඕන මෙතන x දන 4 මෙතන තියෙනවා y දන 1 මෙතන තියෙනවා x දන 4 ආයමත් මෙතන තියෙනවා ආයමත් y දන 1 මේ ටික එකතු කරන්නයි තියෙන්නේ. සමාන ඒව එක ළඟ ලියා ගන්නවා. මෙතන x තියෙනවා. මෙතන x එකක් තියෙනවනේ ඒ ඉස්සර ධන x. x ඒව දෙකක් තියෙනවා y ඒවත් දෙකක් තියෙනවා දැන් මෙතන ධන 4 තියෙනවා පූර්ණ සංඛ්‍යාවක් විදිහට ධන 4 තියෙනවා මෙතන පූර්ණ සංඛ්‍යාවක් විදිහට ධන 1 තියෙනවා මෙතන ආයමත් ධන 4 මෙතන ආයමත් ධන 1 දැන් මේව එකතු කරන්න ඕනේ x x එකතු කරාම 2x x ඒව දෙකක් එකතු කරනොත් 2x y ඒව දෙකක් එකතු කරනොත් 2y පූර්ණ සංඛ්‍යා ටික එකතු කරනම 4 1යි 5යි 5 4යි 9යි 9යි 1යි 10යි මේ ටික එකතු කරාම 10යි. නවසාන උත්තරේ එන්නේ 2x ධන 2y ධන 10 කියලා. එහෙනම් 12 4 අභ්‍යාසය තමයි අපි අවසන් කළේ. 12 5 අභ්‍යාස තියෙන ඊළඟ වීඩියෝ එකකත් අනිවාර්යෙන් බලන්න channel එක subscribe කරලා